අපේ කතාව කෙටියෙන්. රෝස්මරි භීෂණය ලංකාවේ පැතිරෙන්නත් කලින් තමයි අපි අපේ ප්‍රොඩක්ට් එක ලොන්ච් කරේ. මුල් කාලේ නම් රෝස්මරි කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරලම එපා වෙලා හිටියේ. මොකද ගොඩක් දෙනෙක් ඒ ගැන දැනුවත් වෙලා හිටියේ නැහැ. මුල්ම දවස්වල අපේ ප්‍රොඩක්ට් එක වැළඳ ගත්තේ ප්‍රොඩක්ට් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් වත් මාකටිං වත් නිසා නෙවෙයි. දන්න අඳුරන කීප දෙනා පාවිච්චි කරලා ඒගොල්ලන්ට ලැබුණ රිසල්ට් එක නිසා. එහෙම තමයි මුල් දවස්වල අපේ ප්‍රොඩක්ට් එක සෙල් වුණේ. ඊට පස්සේ කාලයත් එක්ක රිසල්ට්ස් හොඳ නිසා ලැබුණ අයගේ හොඳ ප්‍රතිචාර නිසා තමයි ගොඩක් අය අපේ ප්‍රොඩක්ට් එක වැළඳගත්තේ. මේ වෙනකොට අපේ ප්‍රොඩක්ට්ස් වර්ග 25ක් 30කට වගේ ආසන්න ප්‍රමාණයක් කස්ටමර්ස්ලා අතරට යනවා. ඉතින් හෙයා ඔයිල් එකකින් පටන් අරගෙන දැන් ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකක්ම කරන අපේ බ්‍රෑන්ඩ් එක තමයි සෙන්ටිෆයි. අපේ තියෙන සුවිශේෂත්වය තමයි අපේ ප්‍රොඩක්ට්ස් වලට කිසිම කෙමිකල් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මේ ප්‍රොඩක්ට්ස් හෝම් මේඩ් නෙවෙයි. නිසි ප්‍රමිතියකට නීත්‍යානුකූලව නිෂ්පාදනාගාරයක හැදෙන නිෂ්පාදන තමයි අපි ඔයගොල්ලන්ට ඩෙලිවර් කරන්නේ. අපේ ෆාස්ට් මූවින් අයිටම් එක රෝස්මරි ඔයිල් එක. මේ ඔයිල් එකේ ෆෝමියුලේෂන් එක අපි හදාගත්තේ අවුරුදු එකහමාරක රිසර්ච් එකකින්. මේ වීඩියෝ එක කරන්න හේතුව මේ තාක්කල් අපිව විශ්වාස කරලා අපේ නිෂ්පාදන වැළඳගත්ත කස්ටමර්ස්ලාට. විශේෂයෙන්ම කියන්න ඕනි සමහර කට්ටිය ඉන්නවා ඕඩර්ස් දැම්මේ නැතත් අපිට මුල් කාලේ ඉඳන්ම සපෝට් කරන. ඒ හැමෝටම thank you so much..